ප්‍රමිතියෙන් යුතු දේ තෝර ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂන්කයා විශ්වාසනීය දැක්ම. දැන් අපි දන්නවා දැන් ගුරු සහ විදුහල්පතිවරුන්ගේ වැටුප් විෂමතා ඉවත් කිරීම සම්බන්ධයෙන් අපි ගිය අවුරුද්දේ මාර්තු මාසේ 13 වෙනිදාත් ඊළඟට සැප්තැම්බර් 26 27ත් අපි අසනීප නිවාඩු වාර්තා කිරීමේ ක්‍රියාමාර්ගයක් ගත්තා. ඒ ක්‍රියාමාර්ගයෙන් පස්සේ පැවති ආණ්ඩුව ගුරු සහ විදුහල්පතිවරුන්ට ගුරු සහ විදුහල් සේවාවන් සංගුරු සේවාව බවට පත් කරලා වැටුප් වැඩි කරන්න තීරණය කරා. ඒ වගේම ඔවුන් අතුරු වැටුප් යෝජනාවක ඉදිරිපත් කළා. නමුත් ඒක වැටුප් කොමිසම විසින් ඒක ක්‍රියාවට නැගුවේ නැහැ. මේ දතුර නවරාජයේ බලයට පත් වුණාම අපි දලසලා පෙරම ඇමතිවරයා සමග මේ සම්බන්ධයෙන් සාකච්ඡා කළා දෙසැම්බර් මාසේ 17. නමුත් දෙසැම්බර් මාසේ 17 දලසල අලාපරම ඇමතිවරයාගේ මේ සම්බන්ධයෙන් නිවැරදි අධ්‍යයනයක් කරලා ඔහු පිළිතුරක් ලබා දෙනවා කියන කාරණාව. ඒ අනුව ඔවුන් අපි ආණ්ඩුවට කල් දුන්නා ජනවාරි 14 කලින් ගුරු සහ විදුහල්පතිවරුන්ගේ වැටුප් ප්‍රශ්නෙට වහාම විසඳුමක් ලබා දිය යුතුයි කියලා. ඒ අනුව ජනවාරි 17 අපිට අධ්‍යාපන අමාත්‍යාංශය කතා කරලා මේ සම්බන්ධයෙන් සාකච්ඡාවක් ලබා දුන්නා 21 වෙනිදා. ඒ 21 සාකච්ඡාවේදී අපිට નિયમિત පෞගිය ආණ්ඩුව ඉදිරිපත් කරපු අතුරු වැටුප වෙනුවට එම මුදලම අතුරු දීමනාවක් ලෙස ලබා දෙන්න වැටුප් කොමිසම එකතාවයක් තියෙනවා කියලා අධ්‍යාපන අමාත්‍යාංශය ප්‍රකාශයටපත් කළා. ඊයේ දිනේදී වැටුප් කොමිසමේදී මේ සම්බන්ධයෙන් සාකච්ඡාවක් ඇති වුණා. අපි පැහැදිලිවම කියන්නේ පෙබරවාරි මාසේ 3 වෙනිදාට කලින් අපිට අපේ අතුරු වැටුප ලබා නොදුන්නොත් අපි අනිවාර්යයෙන්ම ක්‍රියාමාර්ග ගන්නවා. මේ සම්බන්ධයෙන් අපි සියලු වෘත්තීය සමිති ඒකාබද්ධව අත්සන් කරලා ලිඛිතව අධ්‍යාපන අමාත්‍යාංශයට දැනුම් දීලා තියෙනවා. පෙබරවාරි 3 වෙනිදා කලින් අපේ අතුරු දීමනාවට අදාළ චක්‍රලේක නිකුත් වෙන්න ඕනේ. එහෙම නැතුනොත් අපි අනිවාර්යයෙන්ම අපේ ක්‍රියාමාර්ග දැනටමත් අපි සියලු ගුරුවරු විදුහල්පතිවරු සංවිධානය කරමින් යන ඒ ක්‍රියාමාර්ගයට. ඒ වගේම අපි දන්නවා අපි විශේෂයෙන් අධ්‍යාපනයේ පෙළපොත් සම්බන්ධව අපි කතා කළොත් පෙළපොත් සම්බන්ධයෙන් රුපියල් මිලියන 2700ක් වේදන් කරලා පෙළපොත් ලබා දී පෙළපොත් සදා වේදන් කරනවා. මේ පෙළපොත් ලබා දීම සම්පූර්ණ ප්‍රමාද වෙලා තියෙන්නේ. දැන් අවස අපි දන්නවා කොළඹ තර්ස්ටන් විද්‍යාලයට පවා පෙළපොත් ලබා දුන්නේ මේ ගෙවි ගිය මේ සතියේ. මේ සතියේ පෙළපොත් ගණනාවක් ලබා දුන්නේ. එතකොට දැන් මේ පෙළපොත් ලබා දීම මේ වෙනකන් කරනවා කියන එකේ තේරුම මොකද්ද? දැන් ඇත්තටම අපි දන්නවා දැන් අධ්‍යාපන සේවය ඇමතිවරයෙක් ඉන්නවා. ඒ ඇමතිවරයා පත් වුණ හැටි කිව්වේ මොකද්ද? රංජිත් සීමල අපිට ඇමතිවරයා කිව්වේ මොකද්ද? පෙළපොත් අපි ලබා දීමට කටයුතු කරනවා කියලා. ලබා දීමට කටයුතු කිරීම නම් වෙන්න ඕනේ. පෙළපොත් ලබා දෙන්න ඕනේ තුන්වෙනි පාසල් වාරය අවසන් වීමන පෙර පෙළපොත් ලබා දෙන්න ඕනේ. දැන් තුන්වෙනි පාසල් වාරය අවසන් පෙර ඉස්සෙල්ලා පෙළපොත් ලබා නොදීම සම්බන්ධයෙන් කිසිදු ක්‍රියාමාර්ගයක් ගත්තේ නැහැ. දිගින් දිගට පෙළලා දුන්න පෙළපොත් සම්බන්ධයෙන් ළමයිට ප්‍රමාදයි කියලා. දැන් මේ වල පෙළපොත් සම්පූර්ණ කරන්නේ මේ සතියේ. ඉතින් මේක තේරුමක් තියනවද මේකේ? ඉතින් මේ ක්‍රියාවලිය ප්‍රමාද කිරීම සම්බන්ධයෙන් වහාම පරීක්ෂණයක් කළ යුතුයි. ඇයි පරීක්ෂණයක් කරන්නේ? දැන් අපි දන්න මේ ආයතනනේ කවුද කියලා. මේගොල්ලෝ කරන්නේ සම්පූර්ණ ව්‍යාපාර. අපි දන්න පෙළපොත් ගබඩාවල පෙළපොත් ගොඩ ගහලා තියෙන්නේ. ඇයි මොකද වෙලා තියෙන්නේ? අනිත් පැත්තෙන් පාවිච්චි කරපු පෙළපොත් තමයි ඉස්කෝලේ ලබා දීලා තියෙන්නේ, නැවත නැවත ලබා දීලා තියෙන්නේ. ඉතින් රජයේ වියදමේ පෙළපොත් මුද්‍රණය කරලා ගබඩාවල ගොඩ ගහලා දිනවා. අපි කියනවා රජ සියඹල අපිට ඇමතුමාට ඕනනම් කියලා බලන්න. ඕමාගම තියෙන ගබඩාවේ කොච්චර පෙළපොත් තියෙනවද කියලා. මේකයි තත්වය. එකතු කිරීම. අද පාසල් පද්ධතියේ බරපතල මුදල් එකතු කිරීමක් සිදු වෙන්නේ. අපි මේ අපි දන්නවා පාසල් දැන් සාමාන්‍යයෙන් දෙමව්පියෝ තරගකාරී මිල ගණන් යනදී පොත් අරන් දෙනවා, බෑග් අරන් දෙනවා, මේ වෙළඳ පොලේ අරන් දෙන්න පුළුවන්. පාසල්ල දැන් සල්ලි එක්කව කරනවා මදිවල බෑග් වලට සල්ලි ගන්නවා. අභ්‍යාස පොත් වලට සල්ලි ගන්නවා. ඉතින් මේම මේ දෙමව්පියන් මෙච්චර බරක් දෙන්නේ ඇයි? අපි අමාත්‍යාංශයෙන් ඉල්ලීමක් කරනවා මේවා කරන්න දෙන්න එපා කියලා. මොකද දැන් විශේෂයෙන් පෞගිය ආණ්ඩුව ගෙනාවා පාද 2015 කියලා චක්‍රලේඛය. මේ පාද 2015 චක්‍රලේඛයෙන් කරන්නේ මොකද්ද? අධ්‍යාපනයේ සමස්ත මුදල අධ්‍යාපනයේ සමස්ත වියදම ළමයිගෙන් අය කිරීම. ඉතින් ආණ්ඩුවට කරන්න දෙයක් නැහැනේ. ඒකම මේ ආණ්ඩුවත් තවත් කරනවා. ඒක නිසා මේක බරපතල තත්ත්වයක්. මේ සම්බන්ධයෙන් ආණ්ඩුව අවධානය යොමු කරලා ඉතුයි. අපි පැහැදිලිවම කියනවා අලුත් අධ්‍යාපන අමාත්‍යවරයාට දැන් ඇත්තරම දැන් අලුත් දෙමේ අලුත් කියන දෙයක් නැහැ. නොවැම්බර් මාසේ 16 වෙනිදා පත් වුණේ. ඒක නිසා දැන් ඇත්තරම දැන් මාස 3කට ආසන්න කාලයක් ගිවිලා තියෙනවා. ඉතින් අපි පැහැදිලිවම කියනවා දැනට අධ්‍යාපන පද්ධතිය තියෙන මේ ප්‍රශ්න විසඳනවා වගේම පැහැදිලිවම ගුරු සහ විදුහල්පතිවරුන්ගේ වැටුප් ගැටලුවට පෙබරවාරි මාස 3 වෙනිදාට කලින් අපිට විසඳුමක් ලබා දුන්නොත් අපි අනිවාර්ය ක්‍රියාමාර්ගයක් ගන්නවා කියන එකත් අපි අවධාරණය කරන්න කැමතියි. මේ වෙනකොට අධ්‍යාපන විශේෂ කාර්ය සාධක බලකායක් පත් කරලා තියෙනවා. මේ කාර්ය සාධක බලකායට පත් කරලා තියෙන මේක ජාතික එකක්. නමුත් මේ ජාතික කාර්ය සාධක බලකායකට ඉන්න ඕනේ දෙමළ මුස්ලිම් අය. කිසිම කෙනෙක් පත් කළ නැහැ. කිසිම දෙමළ මුස්ලිම් නියෝජිතෙක් මේ කාර්ය සාධක බලකායට පත් කළා නැහැ. ඒක සම්පූර්ණයෙන් වැරදි. ඒ වගේම මේ කාර්ය සාධක බලකායට පත් කළා තියෙනවා
පෞද්ගලික අධ්‍යාපන ආයතනක ප්‍රධානියක. කියන්නේ අර පෞද්ගලික පාසල් පද්ධති ප්‍රධානය කරන ආචාර්ය අර්ෂාලස්. ඉතින් මේ වගේ පෞද්ගලික පාසල් අය කොහොමද නිදහස් අධ්‍යාපනය රකින්නේ? ඒක නිසා අපි අධ්‍යාපන මන්ත්‍රණ ලිඛිතව දැනුම් දීලා තියෙනවා මේ කාර්ය සාධක බලකායමේ පත්කිරීම වැරදි, මේ සම්බන්ධ විධිපත් ක්‍රමවේදයක් අනුගමනය කරන්න සියලු දෙනා නියෝජන විදිහට මේකපත් කරන්න. ඒ වගේම ඔය පෞද්ගලික පාසල් හිමිකරු මෙයාට පත් කරන්න එපා කියලා අපි කියන දැන්ටමත් එක්කනේ පත් කරලා දිනවා. ඒක සම්පූර්ණයෙන් වැරදි කියලා අපි කියන්නේ. Breaking Dr. Okay.